ආයිබුවන් ඔයාලා ඔක්කොටම මේ මගේ තව එක දවසක්. ඉතින් මම නම් දවස පටන් ගන්නෙ නෙස්ට් මෝඩ් දීලා නෙමෙයි. වොෂ්රූම් එකේ ඉද්දි මැච් එකේ ඇඩ් එකක් දැක්කා. සිංගර් එකේ මේ දවස්වල ඔෆර්ස් ගොඩක් යනවා කියලා. ඉතින් මටත් පොඩි උමනාවක් තිබ්බ ෆ්‍රිජ් එකක් ගන්න. මම තනම හොයලා ඔෆර් එකයි වොරන්ටි එකයි හොඳටම සෙට් වුණේ සිංගර් එකේ. ඉස්සර නම් මේවා පට්ට ලාභයි. හැබැයි දැන් පට්ට ගණන්. ලංකාවේ දැනට තියෙන තත්ත්වෙත් එක්ක ඉලෙක්ට්‍රික් බඩු වලට මාර ලොකු ටැක්ස් එකක් වැදුනා. ඉතින් ඩියුටි ෆ්‍රී එකෙන් ගන්න පුළුවන් නම් දන්න තරමින් මීට වඩා අඩුවෙන් ගන්න පුළුවන්. ඉතින් වෙබ් එකේ ඔෆර් එක බලලා මං ගියා වැඩට. මේ තියෙන්නේ නාවල තියෙන සුපිරිම කොළකැඳ කඩේ. මෙතන තියෙනවා සව් කොළකැඳ කරපිංචා ඕන එකක්. 10 hours later. දවසේ වැඩ ටික ඉවර කරලා හවස ගියා සිංගර් එකට. මෙන්න තියෙනවා බාණ්ඩේ. මේක මට ගන්න මාස 3ක් ගියා. සිංගර් එකෙන් හරි කොහෙන් හරි මොනවා හරි ගන්නවා. ඒක මන්ත්ලි ගෙවන්න ගන්න පුළුවන්. හැබැයි ඔයා ගන්න මාස ගානට ලොකු පොලියක් ගෙවන්න ඕන. ඉතින් එකපාර දීලා ගන්න පුළුවන් නම් මේ ඔෆර් එක මාර හොඳයි. මම මේක ගත්තේ ඔක්තෝබර් මාසේ. දෙසැම්බර් වලට මම දන්න තරමින් තවත් ඔෆර්ස් එනවා. මාස ගානක් try කරලා දෙයනේ කියලා ගත්ත ෆ්‍රිජ් එක. කිචන් එකේ ඉඩ මදි නිසා ප්ලේස් කරගන්න ටිකක් අමාරුයි. මොකද ඉස්සරහට තව පොඩි අයිටම්ස් ටිකක් කිචන් එකට ඇඩ් වෙනවා. ගෙනල්ලා පැය 24ක් තියන්න ඕනනේ. පොලිතින් එකත් ගලවන්න නැතුව ඔන් කරන වෙලාවටම ගලවනවා. මේ ඉන්නේ සරිදු. එයා කට්ටයක් කරගන්නවා නම් සුපිරිම පොර. මාර ක්ලීන් මාර හොඳයි කියන විදිහටම සර්විස් එක දෙනවා. සැලුන් මොරාකෝ. සැලුන් එක තියෙන්නේ HIRU LIFE STUDIO එක ළඟ. කොළඹ අනිත් සැලුන් වලට වැඩිය මොරාකෝ උඩින් ඉන්නවා. පොඩ්ඩක් ගිහිල්ලා ඩිස්ක්‍රිප්ෂන් එක පොඩ්ඩක් චෙක් කරලා බලන්නකෝ. තරිඳුගේ පේජ් එකයි කන්ටැක්ට් නම්බර් එකයි තියෙනවා. කට්ටයක් කරගන්නවා නම් කෝල් එකක් ගහලා බුකින් එකක් දාගන්න. ඊට පස්සේ දවසේ මම ගෙදර ගියා. බස් එක මිස් වෙලා ට්‍රැවල් එකක් කරන් තමයි මාකුඹරට ගියේ. දෙයියෙක් වගේ පොරක් නිසා ඉක්මනට මට බස් එක අල්ල ගන්න පුළුවන් වුණා. මේ වීඩියෝ එක මම මෙතනින් නවත්තනවා. ඊළඟ වීඩියෝ එක මම ඉක්මනටම දාන්නම්. ඒක ටිකක් දිග වීඩියෝ එකක්. channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා තියාගන්න.